පියල් මල්ලි මොකද වෙන්නේ? අම්මට සිරියස් ඒවා රත් වෙලා නේද? කොහොමද අයියා එක්ස්ප්‍රෙස් ගන්න? අපේ සතේවත් නැහැ මේ දවස්වල. ඇයි මොකද බං? කලින් ගියානේ ජොබ් එකකට. ඒව ඉස්සරනේ අයියා. ඒකත් කෙලගුණා. කොහොමද ජොබ් හරියන්නේ නැහැ අපිට? අන්න කතාව මල්ලි. ජොබ් කරලා හරියන්නේ නැහැ. පොඩි බිස්නස් එකක් තියෙනවා කරලා බලමු. කරමු අයියා. නලින්ද අයියා කියනවා ඕන ගැටයක්. හරි. අවස් මොකද කරන්නේ? වරෙන්කෝ අපි ගෙවල් පැත්තේ. මං කියන්නම් සීන් එක. අවස් වෙලා කියලා වෙනසක් නෑ අයියා. මේ කාලා ගන්නේම තමයි. අපි සෙට් වෙමු අවස් වෙලා.